ඒ වර්ගෙ? කෝප්පයක්. අපේ මේ නිපුණට ඉස්සර බලන්න. මේ ඉතින් මල් අපි නම්බරේ ගහගන්න. මේක පොඩ්ඩක් ගිරා ගන්න දෙන්නකෝ මට. අරගෙන. කිලෝ 3යි. හරි. ඔව් තව එයාගේ පෑනේ මොකද කොහොමද? ඔව් මම ඒක අරන් ඕන් කියනවා. නෑ නේ ඉතින් මේ කියන්නේ. ඉතින් මොකද මහන්? මේ ඉන්දියන් කාප්. වතුර අඩුයිනේ මේ දවස්වල. වතුර දැන් වැඩි වෙලා තියෙනවා. අඩු වෙලා අඩු වෙලා වතුර මෙහෙ වැඩි. වතුර කියන්නේ අර කණ්ඩි දැන් තියෙන පයි. එතකොට මාළු ඉන්නනේ. දැන් මේ වතුර අඩුයි මේ හොරු ගන්න තියෙන. එයාක තවත් අරලා නේ. ඇරලා ඇරලා අරු කරලා තියෙනවා. ඒක 300ක් අරිනවනේ. මේක අරින්නේ 30යි. 350 නේ. දැන් අඩු කරලා තියෙනවා කොහොමද අය අද ඉන්න ඉන්න. ඒ කොරලි නෙමෙයිද මේ? නෑ අපි කියන්නේ තෙප්පිලි කියලා උන්.